ඔන්න SL ට්‍රේවිල් අද වීඩියෝ එකකින් අපි කතා කරන්නේ බජාජ් ට්‍රේවිල් එකක පිටිපස්සේ ෂොක් එක කොහොමද දාගන්නේ කියලා. අපි බලමු මේ වීඩියෝ එකකින් කොහොමද හරියටම ෂොක් එක දාගන්නේ කියලා. ඒ වගේම ඔයගොල්ලන්ට කියන්න ඕනේ ෂොක් එක ගියොත් අනිවාර්යයෙන්ම ටයර් එක කට්ට ගෙවෙනවා. ඒ වගේම බම්පර් වලින් දාදී නිකන් අර පිටිපස්ස උඩ ගහනවා වගේ වෙන්නේ ඒත් ෂොක් එක ගියොත්. එහෙම වෙනවා නම් අනිවාර්යයෙන්ම ෂොක් එකේ තමයි අවුල තියෙන්නේ. එතකොට අපිට මේ ෂොක් එක ගලවන්න ඕන වෙනවා 19 කොම්බියක් 19 බොක්ස් එකක් ඒ වගේම 17 රින්ච් එකක් 17 කොම්බියක්. ඊට පස්සේ අපි වාහනේ මෙන්න මේ විදිහට උස්ස ගන්නවා. උස්සගෙන අපි මේ පැත්තේ ටයර් එකත් ගලව ගන්නවා 17න්. ඊට පස්සේ අපි ගලවන පැත්තේ තියෙන හෑන්ඩ් බ්‍රේක් කේබල් එක මෙන්න මේ විදිහට පන්න ගන්නවා. මොකද ෂොක් එකේ යට ඇනේ 19 ඇනේ ගලව ගන්න බෑ නැත්නම් එතෙන්ද අපිට බොක්ස් එකක් දාගන්න අමාරුයි. ඊට පස්සේ කොම්බිය මෙන්න මේ විදිහට අනිත් පැත්තෙන් දාගන්නවා 19. ඊට පස්සේ බොක්ස් එක මෙන්න මේ විදිහට දාලා ඇනේ අපි බුරුල් කරගන්නවා. බුරුල් කරගෙන මෙන්න මේ විදිහට තියාගෙන ඊට පස්සේ අපි යනවා උඩට. උඩ මෙන්න මේ විදිහට තියෙන්නේ 17 නට් දෙකෙන් අපි පොඩ්ඩක් එක බුරුල් කරගන්න WD පොඩ්ඩක් ගහ ගන්නවා. මොකද සමහරක් ඒවා ගොඩක් තදයි. ඒ නිසා මේව ටිකක් ගාගත්තොත් ලේසියි අපිට. ඊට පස්සේ 17 යතුර යටින් දානවා. දාලා රින්ච් එක උඩින් දාලා මෙන්න මේ විදිහට උඩ නට් එක බුරුල් කරගන්නවා. ඊට පස්සේ අපිට යට නට් එක ගලවන්න මෙන්න මේ විදිහට 7 යතුරක් කොමනා කරනවා. මොකද නිකන් හරි එක කැරකුන් නැත්තම් මෙන්න මේ විදිහට උඩට 7 යතුරු දාලා තමයි එතනින් අල්ල ගන්න ඕනේ. ඒ නිසා 7 යතුරුකුත් අපිට වමනා වෙනවා. මෙන්න මේ විදිහට 17 කොම්බිය දාලා 7 යතුරෙන් උඩින් ඔන්න ඔය විදිහට අල්ලගෙන තමයි අරක බුරුල් කරගන්න ඕනේ. ඔන්න ඔය විදිහට බුරුල් කරගන්න. මොකද සමහරක් වෙලාවට 7 යතුරු සෙට් වුනේ නැත්තම් ලොක් කණ්ඩුවක් හරි අරගෙන ඒක තද කරලා අල්ල ගන්න ඕනේ. ඔන්න ඔය විදිහට හොඳට බුරුල් කරගන්නවා. බුරුල් කරාට පස්සේ අපි යට 19 ඇනේ ඔන්න ඔය විදිහට ගලව ගන්නවා. ඔන්න ඔය විදිහට තමයි ඇනේ ගලව ගත්තට පස්සේ ඊට පස්සේ අපි උඩ අනිත් නට් එක ගලවලා එළියට අයින් කරගෙන මෙන්න ඔය විදිහට ෂොක් එක ඇල කරලා ගලව ගන්නවා. ඔන්න උඩ රබර් එක මෙන්න ඔය විදිහට තමයි ෂොක් එක තිබ්බේ. එතකොට කොයිල් ස්පින් එකත් පොඩ්ඩක් බලන්න. ඒක ඒ කියන්නේ බෑහැලා ටෙන්ෂන් එක අඩුයි වගේ පේනවනේ. ඒකත් මාරු කරගන්න ඕනේ. උනට මේක අවුලක් නැහැ. ඒක නිසා මේක හොඳට අපි හොද ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අලුත් ෂොක් එකක් අපි අරගත්තා. මේ තියෙන අලුත් ෂොක් එක. මේකේ රබර් කෑලි දෙකයි නට් එකයි එන්නේ. ඊට පස්සේ ඒක අපි මෙන්න මේ විදිහට හොඳට උස්ස ගන්න ඕනේ. දාන්න කලින් ෂොක් එක හොඳට ඔන්න ඔය විදිහට හොඳට උස්ස ගන්න ඕනේ. මොකද පාත් වෙලා තියෙද්දි අපිට දාගන්න බෑ. ස්ටඩ් එක එන්නේ නැහැ උඩට නට් එක අමුණන්න. ඒක නිසා හොඳට උස්සගෙන තමයි ෂොක් එක දාගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න විදිහට කොයිල් ස්පින් එක දාලා ඔන්න ඔය විදිහට තමයි දාගන්නේ. මේ විදිහට රබර් එකට චුට්ටක් ග්‍රීස් පොඩ්ඩකුත් දාගන්න. දාලා අපි ඊට පස්සේ මෙන්න ඔය විදිහට යටින් ෂොක් එක දාගන්නවා. ගාන්න උඩ හිල බලලා ලයින් කරගන්න. මෙන්න ඔය විදිහට දැම්මට පස්සේ මෙන්න ඔය විදිහට ස්ටඩ් එක එනවා. ඊට පස්සේ අපි උඩින් රබර් එක දාලා නට් එක ලාවට අමුණ ගන්නවා. මෙන්න ඔය විදිහට දාගෙන නට් එක ඔන්න ඔය විදිහට කොටවල් දෙක තුනක් හොඳට තද කරගන්න. ඔන්න ඔය විදිහට දාගන්න. ඊට පස්සේ අපි යට 19 ඇනේ මෙන්න ඔය විදිහට දාගන්නවා. දාලා නට් එකක් දාගන්නවා. දාලා හොඳට ඒක තද කරගන්නවා. ඊට පස්සේ හෑන්ඩ් බ්‍රේක් කේබල් එක පන්නපු එකත් දාගන්න අනිවාර්යයෙන්ම. ඊට පස්සේ අපි ටයර් හයි කරලා
වාහනේ බිමට බා ගන්නවා. ඊට පස්සේ බිමට බාගත්තට පස්සේ උඩ ඇනේ අපි හොඳට තද කර ගන්නවා. බිමට බෑවට පස්සේ එතකොට අපිට මෙන්න මේ විදිහට ස්ටඩ් එක හොඳට උඩට එනවා. ඔන්න ඔය විදිහට හොඳට අතේ යතුරු දාලා අතනින් අල්ලගෙන හොඳට තද කරගන්න යට නට් එක. ඊට පස්සේ අපි උඩ නට් එකත් මෙන්න මේ විදිහට දාගෙන ඒකත් මෙන්න මේ විදිහට 17 යතුරු යටින් දාලා උඩ 17න් චෙක් නට් කරගන්න මෙන්න මේ විදිහට. හොඳට තද කරගන්න එක. ඔන්න ඔය විදිහට චෙක් නට් කරගත්තට පස්සේ ඔන්න අපි ෂොක් එක දාලා ඉවරයි එතකොට. ඔන්න ඔය විදිහට තමයි පිටිපස්සේ ෂොක් එකක් දාගන්නේ. ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඒ වගේම අපේ channel එක තවමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා set වෙන්න. මොකද මේ වගේ වැදගත් අලුත් වීඩියෝ තව ගොඩක් අපි කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නේ. ඒ නිසා අනිවාර්යයෙන්ම අපිත් එක්ක ඉන්න. එහෙනම් අපි තව අලුත් වැදගත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබම සුබ දවසක්.